ආයුබෝවන් ඔබ සැම දෙනාම මම මේ මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම අද බලාපොරොත්තු වෙනවා මේ අතීත මතකයන් පොඩ්ඩක් ආවර්ජනය කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද මගේ පහුගිය කාලෙම මගේ ගෙදර මේ තිබුණේ මේ කොරෝනා වලට ඉස්සෙල්ලා මගේ ගෙදර සති අන්තයේ දවස්වලටත් සති හවස දවස්වලටත් දරුවන්ගෙන් පිරෙනවා ඒ චිත්‍ර ඇඳා ඒ වගේ චිත්‍ර වැඩසටහන් විටින් විට ඇවිදලා රූපවාහිනී වැඩසටහන් ඔස්සේ විකාශනය කළා. මම අද බලාපොරොත්තු වෙනවා මේ වගේ වැඩසටහනක් ඔබට ඉදිරිපත් කරන්න. මේ කොච්චර නැවත මට හරියට ඇත්තටම කනගාටු හිතෙනවා මේ නැවත නම් මේ වගේ කාලයක් ආයේ මේකක් නැද්ද නෑ කියලා. ඒ නිසා දරුවෝ හරි ලස්සනට හරි උමුණාවෙන් චිත්‍ර ඇඳා මේක බලන්න සතුටු වෙන්න ඔයාලත් ගෙදරවල වලට වෙලා ඉඳලා හරි අඳින්න අපි මේ පුළුවන් විදිහට මේ මගේ YouTube channel එක අරගෙන බලලා හරි වැඩ කරලා ඔයාලගේ දක්ෂතාවයන් දියුණු කරගන්න. ඒ වගේම මගේ channel එකත් subscribe කරන්න, like කරන්න. ඔයාලගේ අලුතින් එකතු වෙන අදහස් මට ඔයාලගේ අදහස් මට කියලා එවන්න. දැන් වීඩියෝ එක නතර. සති අන්තයේ උදා වෙලා සෙනසුරාදා දවසත් ඇවිල්ලා ඔබට විවේකයෙන් ගත කරන්න කාලය ලැබෙනවා. මොකද පහුගිය සති දෙකේ පාසල් නිවාඩුව ලැබුණත් ඔබට විවේකයක් තියෙන්නේ නැතුව ඇති. උසස් පෙළ හදාරන දරුවන් ඉන්න, ශිෂ්‍යත්ව විභාගයේ හදාරන දරුවන් ඉන්න දෙමව්පියන්ට වැඩ ගොඩාක් තියෙන ඇති. මොකද දරුවන් තරම්ම දෙමව්පියනුත් අධ්‍යාපනයට වෙහෙස වෙන නිසා. දැන් විභාග ඔක්කොම ඉවරයිනේ. ඒ නිසා ඔබට පුළුවන් දරුවන් එක්ක මේ විවේකය ගත කරන්න. ගෙදර කාර්යබහුල වෙන වෙලාවට කාර්යබහුල වෙන්න ඕනේ. විවේකයක් ගත කරන ලාට විවේක ගන්න ඕනේ. විනෝදෙන් ඉන්න වෙලාවට විනෝද වෙන්න ඕනේ. ඉතින් ඔබට පුළුවන් දැන් මේ විවේකය දරුවන් එක්ක ගත කරන්න. අපිත් ඔබට අද රැගෙන ඇවිත් තියෙනවා විවේකය විනෝදයෙන් වගේම දැනුවත්කමින් ගත කරන්න බොහෝ දේවල්. රැඳී ඉන්න සාරති සමගින්. ලංකාවේ අධ්‍යාපන හදාරන දරුවන් බොහෝ වෙලාවට සෞන්දර්ය විෂයක් තෝරගන්නේ පාසලේ සෞන්දර්ය විෂයක් තෝරා ගැනීමේ අවශ්‍යතාවය මත පමණයි. නමුත් ඔබට තමන්ගේ වැඩිදුර අධ්‍යාපනය සඳහා චිත්‍ර කලාව හෝ නර්තනය තෝරා නොගන්නේ එයින් තමන්ට ඉදිරියට යන අවස්ථාවක් තියේවිද? තමන්ට රැකියා අවස්ථා තියේවිද කියන ප්‍රශ්නය ඔවුන්ට පැන නගින නිසා. ඔබ පොඩ්ඩක් හිතන්න චිත්‍ර කලාව වැනි දෙයක් අපි තෝරා ගත්තොත් ඒක අපේ මනසටත් කොයිතරම් සැහැල්ලුවක්ද? දරුවෙක් දක්ෂතාවයක් දක්වනවා නම් එවන් දෙයකට ඔහුට ආසාව තියෙනවා නම් එයින් වැඩිදුර අවස්ථාවන් ලබා ගන්නේ කොහොමද කියලා ඔබ දැනුවත්ද? අපි මේ සූදානම් වෙන්නේ චිත්‍ර කලාව ඉගෙන ගන්න දරුවෙකුට ඉදිරියේදී හදාගත හැකි මාර්ග මොනවද? ඒ වගේම ඔහුට හෝ ඇයට ලබාගත හැකි රැකියා අවස්ථා මොනවද කියලා ඔබට අවබෝධයක් ලබා දෙන්නයි. දරුවන් මේ චිත්‍ර විෂයට ගොඩාක් ඇලුම් කරනවා. නමුත් බොහොම අභාග්‍ය සම්පන්න ලෙස දෙමව්පියෝ දරුවන් විභාග මුල් කරගෙන විතරක් වැඩ කටයුතු කරන්න පෙළඹිලා තියෙනවා. ඒ නිසා දරුවන්ට අවශ්‍යතාවය බොහෝ විට ලැබෙන්නේ නැහැ. නමුත් මේ දරුවෝ මෙතන පැය 3ක විතර කාල සීමාවක් ඊට එහා වුණත් දරුවෝ මේ විෂය නියැලෙන්න හරි ඇලුම් කරනවා, ආසාවක් දක්වනවා. මෙතෙන්ට උදේම ඇවිදලා මේ චිත්‍ර අඳින්න ගත්තාම වෙන ඇත්තටම වෙන විෂයක් කරනවා වගේ නෙමෙයි. මේ දරුවෝ මෙතන මේ ළමයි නිහඬ කරන්න වෙන වෙහසක් ගුරුවරයෙක් වශයෙන් මට අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. දරුවන්ට ඒ විෂයට අවශ්‍ය කරන මානසික පසුබිම ලබා දුන්නාන් පස්සේ ඒ දරුවෝ ඒහි නියැලෙනවා. මට අවශ්‍ය වෙන්නේ ගුරුවරයෙක් වශයෙන් ඇත්තටම අවශ්‍ය වෙන්නේ ඒ දරුවන්ට අවශ්‍ය කරුණු ලබා ගන්න ඒ දරුවන්ගේ තියෙන අත්දැකීම් පුබුදුවාලන එක තමයි. මේ දැන් මෙයා පැතලි ක්‍රමයට වර්ණ කරන්නේ මේ 8 වසරේ මේ ඉන්න ශිෂ්‍යාවක්. එයා වැඩි කැමැත්තක් දක්වන චිත්‍ර ශෛලියක් තමයි. විවිධ ශෛලීන් මේ දරුවෝ අනුගමනය කරනවා.
ඊළඟට මේ උසස් පෙළ මේ සඳහා සූදානම් වෙන දරුවියක් එයාට දියසායම් මාධ්‍ය නියම විදිහට හසුරවන්න එයා තාම පුරුදු පුහුණුව ලැබමින් සිටිනවා. කරන මේ උසස් පෙළ සඳහා මේ සුසුකන් මේ සූදානම් වෙන දරුවියක් එයාගේ දියසායම් මේ චිත්‍ර ශෛලිය ගොඩක් දුරට එයා ඒ සාර්ථක වෙලා තියෙනවා. ඒ ශෛලිය එයා හොඳ ලස්සනට අනුගමනය කරනවා. ඒක හරි නිවැරදි. ඊළඟට මේ 9 වසර ඉන්න ශිෂ්‍යෙක් එයාට ආවේනික චිත්‍ර ශෛලියක් තමයි එයා පාවිච්චි කරන්නේ. ඒ රූපවල ත්‍රිමාන ලක්ෂණ ගන්න කුඩා පින්සල් පහරවල් භාවිතා කරලා එයා උත්සාහ කරනවා ඒ රූපවල ත්‍රිමාන ලක්ෂණ මතු කරන්න. මේ දරුවා 7 වසරේ ඉන්න ශිෂ්‍යාවක් එයාත් ඒ පෝස්ටර් කලර් වලින් එයා පැතලි වර්ණ භාවිතා කරමින් එයාටම ආවේනික ශෛලියක් තමයි එයා අනුගමනය කරන්නේ. ඇත්තටම මෙතෙන්දී මට කියන්න තියෙන විශේෂ දෙයක් තමයි මේ චිත්‍ර කරන දරුවෙක් අර ටීවී එක බලන්න එපා, ඉන්ටර්නෙට් බලන්න එපා, නරක පින්තූර බලන්න එපා කියලා හසුරවන්න අවශ්‍යතාවයක් වෙන්නේ. එයාලම දන්නවා අවශ්‍ය දේ ගන්න, අනවශ්‍ය දේ බැහැර කරන්නත් ඒ කට්ටිය හොඳට අවබෝධය ලැබෙනවා. ඒ මං හිතන්නේ මෙයින් ලැබෙන පන්නරය වෙන්න ඇති, මෙයින් ලැබෙන මානසික සුවය වෙන්න ඇති. මේ දරුවන්ට පැය 3-4ක් දවසම වුණත් මේ දරුවෝ මේ විෂයත් එක්ක දැහැන්ගත වෙන්න හරි කැමැති, දැහැන්ගත වෙන්න පුළුවන් කාගේවත් බලකිරීමකින් තොරව. අද සමාජයේ ගොඩාක් දෙනෙක් මේ චිත්‍රනේ ඒක කරලා කරන්න පුළුවන් දෙයක් නෑ කියලා අයින් කරලා තියෙනවා. නමුත් ඒක වක්‍රාකාරීව දරුවන්ට ලැබෙන අධ්‍යාපනය කුමක්ද කියලා දරුවන්ට ඒක පැහැදිලිව නොපෙනෙන නිසා වෙන්න ඇති අද මේ විෂය බොහෝ අවස්ථාවල බැහැර කරලා තියෙනවා. නමුත් එයින් දරුවන් ලොකු මානසික සුවයක් ඒ වගේම ලොකු විනයක් ලබනවා කියලා මට ඒක බොහොම වගකීමෙන් යුතුව කියන්න පුළුවන්. තමන්ගේ දරුවන් චිත්‍ර විෂයත් එක්ක ඒක අයින් කරන්න නැතුව නැඹුරු කරන්න කියන එක තමයි මට කියන්න තියෙන්නේ. විශේෂයෙන් මේ උසස් පෙළ දරුවන්ට මේ චිත්‍ර ඇඳීමේ කුසලතාවය ලබා දීමේදී අපිට මේ මිනිස් රූපේ බොහෝ වැදගත් වෙනවා. එතෙන්දී අපි මේ වගේ පොත් භාවිතා කරනවා. පොත් මේ ප්‍රයෝගී කරගන්නවා. ඒ වගේම ඇත්තටම මිනිස් රූපයක් අපි භාවිතා කරනවා. දරුවන් මේ කාන්තා රූප, පිරිමි රූප කියලා වෙනසක් නැහැ. සියල්ලම දරුවන්ට අඳින්න වෙනවා. ඒ වෙයි මාංශ පේශී ඒ ත්‍රිමාන ලක්ෂණ මතු කරන්න දරුවන්ට නිතැතින්ම සිද්ධ වෙනවා. උසස් පෙළ කරන දරුවන්ට ඒ ගැන ඉගෙන ගන්න සිද්ධ වෙනවා. මෙතෙන්දී අපි බොහෝ වෙලාවට මේ බලාපොරොත්තු වෙන මේ පටන් ගන්න ඇට සැකිල්ලේ ඉඳලා. ඒ නිසා එතෙන්දී දරුවන්ට අපිට කාටවත් කියන්න බෑ මේවා බලන්න එපා, මේවා අයින් කරන්න එපා. නමුත් මම විශේෂයෙන් වගකීමෙන් කියන්න පුළුවන් මට මේවා පරිහරණය කරන දෙගොල්ලම එකම මේ එකට මේ පින්තූර අඳිනවා පරිහරණය කරනවා. දරුවෝ එයින් නරක මානසික පසුබිමක් ඇති කරගන්නවා නම් මම දැකලා නැහැ. ඊට වඩා මම දැකලා තියෙන්නේ හොඳ තත්ත්වයකටපත් වෙන එක තමයි හොඳ මානසිකත්වයක් ලැබෙනවා. ඒවා ඈඩ් කරලා තියෙන ළමයි, ඒ චිත්‍ර නොකරන ළමයි තමයි බොහෝ වෙලාවට ඒ වගේ දේවල් වලින් පාසලේ වුණත් ඒ වගේ ප්‍රශ්න. ඒ වගේම මට තව කියන්න තියෙන එකක් තමයි බොහෝ දරුවෝ දැන් කම්පියුටර් එකට ඇබ්බැහි වෙලා තියෙනවා. කම්පියුටර් ගේම් වගේ දේවල් වලට ඇබ්බැහි වෙලා තියෙනවා. ඒ නිසා මේ දරුවෝ ඔන්ට මේ ලබන වින්දනය, නිර්මාණාත්මක ගුණය, නිර්මාණාත්මක හැකියාව යාලගෙන් ගිලීලා තියෙනවා. ඒ නිසා දරුවන්ගේ තියෙන නිර්මාණ කිරීමේ අනාගතයේදී අපිට නිර්මාණකරණයේ යෙදෙන පිරිසක් සමහර විට මේ හේතුව මත නොදැකෙන්න පුළුවන්. මං හිතන්නේ කම්පියුටර් එකෙන් ගත යුතු නියම අවශ්‍ය ප්‍රයෝජනය නෙමෙයි ලබන්නේ දරුවෝ වෙනත් ප්‍රයෝජන. වගේම අද බොහෝ වෙලාවට දරුවෝ ලොකු මහත් වෙලා මේ ග්‍රැෆික් ඩිසයින් වගේ වට කම්පියුටර් එකේ මේ සම්බන්ධ වෙලා තියෙනවා. එතෙන්දී ඒවටත් මේ අදාළ වෙන්නේ දරුවන්ගේ නිර්මාණාත්මක ගුණය. පොඩි කාලේ ඉඳලා දරුවෝ නිර්මාණාත්මක පැත්තට යොමු කරන්න නම් මේ චිත්‍ර වගේ විෂයක් කරන්න අරින්න ඕන. ඒකට ඉඩ දෙන්න ඕන. චිත්‍රකලා විෂය හැදෑරීමෙන් දරුවන්ට අනාගතයේදී මෙන්න මේ රැකියාවලට යන්න පුළුවන්. එකක් මොරටුව විශ්වවිද්‍යාලයේ ගෘහ නිර්මාණ ශිල්පය, ඒකෙම තියෙන මෝස්තර නිර්මාණ ශිල්පය, ඒකෙන් ගොඩක් කොටස් වලට බෙදිලා යනවා. ජුවලරි, රත්තරන් බඩු වලට සැලසුම් යෙදීම, මේ ලී බඩු වලට වගේ දේවල්ට සැලසුම් යෙදීම, ඊළඟට මේ රෙදි වලට නොයෙක් මෝස්තර මේ
නිර්මාණ සැපයීම ඒ වගේ දේවල් වලට යන්න පුළුවන්. විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙලා ඒ දරුවන්ට ගොඩක් බොහෝ වෙලාවට ගුරු වෘත්තීය වගේ විෂයන් වලට යන්න පුළුවන්. ඊළඟට සෞන්දර්ය අධ්‍යයන ආයතනයට ගියාම ඒකේ මූර්ති ශිල්පය, චිත්‍ර ඇඳීම ඒ වගේ ඒවායේදී යන්න පුළුවන්. නොඑක් ඒත් ගුරු වෘත්තීය නොඑක් නිර්මාණකරුවන් වශයෙන් දේවල් වලට යන්න පුළුවන්. බොහෝ වෙලාවට චිත්‍ර ශිල්පීන් වෙන්න පුළුවන්. චිත්‍ර ශිල්පීන් කියන්නේ ඊට වැඩිය විශේෂ කොටස. මේ දරුවන් මෙතෙන්දි මේ චිත්‍රවල නියැලෙන්නේ කිසිම පෙළඹවීමකින් නෙමෙයි. එයාලම මාතෘකා තෝරාගෙන එයාලම අවශ්‍ය වර්ණ තෝරාගෙන මේ කාර්යයේ නියැලෙනවා. මේ මම හිතන්නේ මේ වැඩි දෙනෙක් මේ සඳහා දෙමව්පියෝ ටිකක් හිතනවා නම් ගුරුවරු වශයෙන් හැමෝම හිතනවා නම් මේ தත්ත්වය උදා කරලා දෙන්න ඕන මේ දරුවන්ට කියලා මම හිතනවා මේ ඉදිරි සමාජය මිට වැඩි අපේ දරුවන්ගේ ලෝකෙ ඊට වඩා ලස්සන වෙයි. ඉදිරි අනාගතයත් අපේ රට හරි සුන්දර වෙයි කියලා මම හිතනවා. ඔබට පුළුවන් වැඩිදුර විස්තර දැනගන්න බොහෝ දෙනා කැමැත්තෙන් ඇති මේ පිළිබඳව. සුදුමැණිකේ විජේසූරිය මහත්මියට කතා කරන්න මෙන්න මේ දුරකථන අංකයට 071 44 08 186.